විතරක් නෙමෙයි තවත් දේවල් අවශ්‍යයි. ජලය අවශ්‍යයි. ඒ වගේම විදුලිය අවශ්‍යයි. ඒ හැම දෙයකම මට ඔබේ මනාපය අවශ්‍යයි. ඒ කාලේ ඉඳලා කියන කතාවක් මේ අපිට කරනවා කියලායි කියන්නේ. දින්න දාට ඒ කට්ටිය උඩින් යයි. දුන්නු ඇයෝ පොර ඇන ඇන බීබින් යයි. ඊට පස්සේ මොකද වෙන්නේ දන්නවද ඔයා? ඊට පස්සේ ගොළු සුදු ඇඳගෙන ඇවිල්ලා ජනතාවට සේවය කරනවා. හැමදාමත් හිතන් ඉන්නේ ඒම වෙයි කියා. ඒ උනාට කවදාවත් වෙන්නේ නැහැ. තාප්පවල එල්ලීගෙන සිටින්නේ අප්පෝ වගේ මූණු සුදට තියෙන්නේ. කේප්ප හරකුන් කතිරය ගහන්නේ වීප්පෙකින් දෙන්න තමයි හිතෙන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ දන්නවද ඔයා? තාම පළේදීන්නේ බාගිටනි ත්‍රුපාගේ අම්බුඩාම වැඩ කරයි. හැමදාමත් හිතන් ඉන්නේ ඒම වෙයි කියා. ඒ උනාට කවදාවත් වෙන්නේ නැහැ. මට ඡන්දෙ දුන්නොත් මං හැමෝටම අස්සයා ගානේ දෙනවා. ඒ වගේම ඔළුවට අලුත් තොප්පිය ගානේ දෙනවා. සහෝදර වරුනි, ඕවා පට. ඕවට කියන්නේ ගජබින්න. මට දෙන්න මනාපේ. මම එක මාසයක් ඇතුළත මේ නගරේ දූෂණය භීෂණය නැති කරනවා. ඒ කාලේ ඉඳලා කියන කතාවක් මේ අපිට කරනවා කියලායි කියන්නේ. දින්න දාට ඒ කට්ටිය උඩින් යයි. දුන්නු ඇයෝ පොර ඇන ඇන බීමින් යයි. ඊට පස්සේ මොකද වෙන්නේ දන්නවද ඔයා? මං කිව්වේ දිනල එන්නේ ජනතාවට සේවය කරන්න. හැමදාමත් හිතන් ඉන්නේ ඒම වෙයි කියා. ඒ උනාට කවදාවත් වෙන්නේ නැහැ. කතිර ගහලා අපි වරදක් කළාද? කුටාගන්නේ මේ වගේ අපි නිසාද? මේ විදියට කොච්චර කල් ගියාද? ඒ උනාට කිසිම දෙයක් වුණාද? ලබන පාර කරන වැඩේ දන්නවද ඔයා? ලබන පාර අපි දෙනවා කෙලින් අනිත් පැත්තට. මෙච්චර කල් කෙරුවෙත් අපි ඔය ටිකම තමා. ඒ උනාට ඒකෙන් ගුණ සෙතක් නැහැ.